පුද්ගලයන් මත ප්‍රවෘත්ති බලෙන් ඔබවන යුගයක තමයි අපි ජීවත් වෙන්නේ. ඉතින් මේ වගේ කාලයක අපිට නිරන්තරයෙන් අහන්න ලැබෙන අපි වෙත නිරන්තරයෙන් උදාහරණ ප්‍රවෘත්ති අපි කොහොමද තුලනාත්මකව තේරුම් ගන්නෙ? ඒවා තුලනාත්මකව කොහොමද අපි විශ්ලේෂණය කරගන්නේ කියන එක වැදගත් කාරණයක් වෙලා තියෙනවා. වෙන කිසිම හේතුවක් හින්දා නෙමෙයි. එදා හෝ අද නිර්දේශපාලනික ප්‍රවෘත්ති කියලා දෙයක් නැහැ. ඕනෙම මාධ්‍යයක් දේශපාලනිකයි. ඒක අදටත් එහෙමයි, හෙටටත් එහෙමයි. හැබැයි අපි ප්‍රවෘත්තියක් කොහොමද ග්‍රහණය කරගන්නේ කියන එකෙන් අපි වෙත මුදාහරින මොන ප්‍රවෘත්තියකට හෝ ප්‍රතිචාර දක්වන්නේ කොහොමද කියන එකට මූලික අවකාශයක් සැකසෙනවා. විවිධ මාධ්‍ය ආයතන තියෙනවා. එයාලගේ තියෙන යම් යම් දේශපාලන සම්බන්ධකම් මත එයාලා ඉදිරියට ගෙන එන දේශපාලන ന്യാයපත්‍රයන් පදනම් කරගෙන සමාජය ප්‍රකෝප කරන විදිහට නිමවුණු ප්‍රවෘත්ති ඉදිරිපත් කරන අවස්ථා අපිට වඩා වැඩියෙන් මෑත කාලේ දකින්න ලැබෙනවා. එතකොට මේ ප්‍රවෘත්ති බොහෝ විට අපි හිතමු සමාජයේ මොකක් හරි සියුම් සංවේදී දෙයක් වෙන්න පුළුවන්. ඒ සියුම් සංවේදී ලක්ෂ්‍ය හරහා සමාජයම් කැළඹීමක් ඇතිකරන්න සචේතනිකව ඒ විදිහට නිමවුණු ප්‍රවෘත්ති ඉදිරියට ගේන අවස්ථා අපිට දක්නට ලැබිලා තියෙනවා. උදාහරණයක් විදිහට දැන් වඩා මෑත කාලේ සිද්ධියක් ගත්තොත් යම් මාධ්‍ය ආයතනයක් තියෙනවා සිංහල කතා කරන ප්‍රේක්ෂකාගාරයකට ආමන්ත්‍රණය කරන. ඉතින් මෙයාලා මේ ප්‍රේක්ෂකාගාරය වෙනුවෙන් වාර්තා කරනවා දෙමළ කතා කරන දේශපාලන වේදිකාවක වෙච්ච යම් කතාවක්. ඉතින් මෙහිදී ප්‍රේක්ෂකාගාරයෙන් 90%-95% විතර දෙමළ කතා කරන්නේ නැහැ. එහෙනම් මාධ්‍ය ආයතනේ මොකද කරන්නේ? අර දෙමළ වේදිකාවේ වෙච්ච කතාව උද්ෘත සමග ඉදිරිපත් කරනවා. හැබැයි මේ උද්ෘතවල යම්කිසි විකෘති කිරීමක් තියෙනවා. ඉතින් මේ විකෘති කිරීම දන්නේ නැතුව අචේතනිකව සිද්ධ වුණාද? නැත්නම් සමාජයේ ප්‍රකෝප කරන අර්ථයෙන් සචේතනිකව සිද්ධ වුණාද කියන්නේ අපි දන්නේ නැහැ. හැබැයි ඉතින් මෙහෙමයි වගකිව යුතු මාධ්‍ය කියන්නේ එහෙම අචේතනිකව වැරදි වෙන්න බෑ. උද්ෘතවල ලොකු වැරද්දක් නැහැ. මොකක් හරි පොඩි තැනක පොඩි විදිහක වෙනස් කිරීමක් සිදු කරනවා. නමුත් ඒකෙන් ඉතා විශාල සමාජ බලපෑමක් වෙන්න පුළුවන් විදිහට. ඉතින් ඒ වාර්තාව මත පදනම් වෙලා සමාජයේ ලොකු තිගැස්මක් ඇති වෙනවා. ඊට පස්සේ මේ වාර්තාව පදනම් කරගෙන අර දෙමළ කතා කරන වේදිකාවේ මොකද උනේ කියන එකට කිසිම සොයා බැලීමක් නැතුව හැමෝම අදහස් ප්‍රකාශ කරන්න ගන්නවා. මේ අදහස් ප්‍රකාශ කිරීමට වෘත්තීය වේදීන්, දේශපාලඥයන්, ඒ වගේම සමාජයේ ඉදිරිපෙළ ක්‍රියාකාරීන් රසක් සහභාගී වෙනවා. මෙයාලා කිසිම කෙනෙක් අර ප්‍රවෘත්තියේ ඇත්ත නැත්ත, එහෙමත් නැත්නම් අර ප්‍රවෘත්තියේ මූලය, ඒ කියන්නේ අර උනා කිව්ව කතාව, ඒකට ගිහිල්ලා ඒක ප්‍රශ්න කිරීමක් හෝ ඒ කතාවේ වඩා නිවැරදි වார்த்தාවක් ඉල්ලා සිටීමක් හෝ සිදු කරන්නේ නැහැ. ඒක තමයි අද සමාජයේ ස්වභාවය. හැබැයි මේක දවසක් දෙකක් යද්දී දැන් ඔය ප්‍රවෘත්තිය සමාජයේ පැතිරිලා සමාජයේ තිගැස්මක් ඇති වෙලා ලොකු ආවේගයක් මතුවෙලා ප්‍රකෝපකාරී විදිහට සමාජයේ හැසිරෙන්න ගත්තී ඔය ප්‍රවෘත්තිය බැලන්ස් වෙන විදිහට ඒක තුලනාත්මක වෙන විදිහට තව ප්‍රවෘත්ති ගලා එන්න ගන්නවා. හැබැයි මේකට දවසක් දෙකක් යනවා. ඉතින් දවස දෙක යද්දී අර අපි කියනවා මේ චෙස් ක්‍රීඩාවේදී අපි කියන්නේ ෆස්ට් මූව් ඇඩ්වාන්ටේජ් කියලා. පළවෙනියට මූව් කරන පුද්ගලයාට වාසියක් තියෙනවා. ඒ වාසිය අර සමාජය ප්‍රකෝප කරන්න පුළුවන් කට්ටිය අරගෙන ඉවරයි. ඒ වගේම මේ තියෙන ප්‍රවෘත්ති වාර්තා කරන්නේ දෝෂයන්, ඒ වගේම තමයි අද ඉන්න ෆේස්බුක් පේජ් ඇඩ්මින් කාරයෝ, විවිධ ෆේස්බුක් මීම් හදන අය, මේ වගේ විවිධ ව්‍යාධීන් හින්දා ප්‍රවෘත්තියක් අපිට කන වැකුණාම ඒ ගැන කලබල වෙන්නේ නැතුව පොඩ්ඩක් දෙපාරක් තුන්පාරක් ටිකක් සංයමයෙන් වගකීම් සහගතව ඒ ගැන හොයා බලනවා නම් ඒකෙන් වෙන්න පුළුවන් ලොකු හානියක් අවම කරගන්න පුළුවන්. මේකෙන් කියන්නේ කෙනෙක්ගේ තියෙන දේශපාලන දෘෂ්ටිය හරි යම්කිසි දේශපාලන පක්ෂයක් ගැන තමා අහන්න කැමති ප්‍රවෘත්තිය ලබා ගන්න එපා කියන එක හරි නෙමෙයි. සද්භාවයෙන් තොර ප්‍රකෝපකාරී හැසිරීමක් කුළුගන්වන, කෙනෙක්ගේ රුධිර පීඩනය වැඩි කරන, සමාජයේ තියෙන තුලනය බිඳහෙලන ආකාරයේ ප්‍රවෘත්ති ලැබෙද්දී ඒ ගැන පොඩ්ඩක් දෙපාරක් තුන්පාරක් හිතන්න කියන එක.
ඒකෙන් මම හිතන්නේ සමාජයට වෙන්න පුළුවන් සහ තමාට වෙන්න පුළුවන් අවැඩ ගොඩක් වළක්වා ගන්න පුළුවන් ඒ වගේම තමාට සහ සමාජයට වග වෙන විදිහ කියවීමකට අපිට යන්න පුළුවන් ඉතින් මම කලින් කිව්වා වගේ පළවෙනි දවසේ බෝම්බයක් විදිහට එල්ල කරන මොකක් හරි ප්‍රවෘත්තියක් දෙවනි තුන්වෙනි දවසේදී ඒක තුලනය වෙන ප්‍රවෘත්තියක් ඇද්දී අර බෝම්බකාරී ප්‍රවෘත්ති ආයතනය ඒ තුන්වෙනි දවසේදී තවත් බෝම්බයක් නිෂ්පාදනය කරලා ඉවරයි අපේ වඩා මෑත ඉතිහාසය ගත්තොත් වාර්තා කරන්නේ ඔන්න ඔය රටාවට යන මොකක් හරි සමාජයේ සලිත වෙන ප්‍රවෘත්තියක් නිර්මාණය කරනවා ඒකේ වගකීම ගන්නෙ නැහැ ඒකට වග වෙන විදිහට ප්‍රවෘත්ති කළමනාකරණය වෙන්නෙත් නැහැ ඒ ප්‍රවෘත්ති වැරදි එහෙම නැත්නම් දෝෂ සහගතයි කියලා සතියක් විතර යද්දී කරුණු මතුනොත් ඒ ගැන ආයි ආපසු හැරිලා බලන්නෙත් නැහැ මොකද ඒ ආයතන දෙවනි තුන්වෙනි ප්‍රවෘත්තියකට ගිහිල්ලා ඉවරයි ඒ වෙනකොට ඉතින් මේක ඇත්තටම හරිම මේ භයානක ප්‍රවණතාවයක් මෙතන තියෙන්නේ මේ ප්‍රවණතාවයට වඩා සාරවත් විදිහට මුහුණ දෙන යාන්ත්‍රණයක් පුද්ගලයන් විදිහට අපි ගොඩනගා ගන්නට ඕනේ මෙහෙම ඉදදී මතක් කරනවා මේ රණසිංහ ප්‍රේමදාස ජනාධිපතිතුමා මිය ගිය දවස මිය ගිහිල්ලා පැය පහක් හයක් යනකම් ඒක සමාජයේ දැනගත්තේ නැහැ ඒ කාලේ ප්‍රවෘත්ති වාරණයක් තිබ්බා දැන් අද කාලේනම් ප්‍රවෘත්ති වාරණයක් කියන එක කොච්චර ප්‍රායෝගිකද දන්නේ නැහැ හැබැයි බ්‍රේකින් නිවුස් වගේ දේවල් නොතිබිච්ච 1993 වගේ කාලේ ඒ සමාජයේ වෙන්න පුළුවන් මොකක් හරි ප්‍රකෝපකාරී නැගිටීමක් වගේ දෙයක් පුරෝකථනය කරලා ඒ වார்த்தාව පැය 4ක් 5ක් විතර පමා කරලා දුන්නේ. ඉතින් මේ වගේ මම කියන්නේ මේ කාලයානයක් පාවිච්චි කළා තියායි 90 දශකෙට යන්න ඕනේ කියලා. හැබැයි පුද්ගලයන් විදිහට අපි කොහොමද අපි වෙත ඔබවන අපිට බලෙන් පටවන ප්‍රවෘත්ති කළමනාකරණය කරන්නේ කියන එක ගැන වඩා සාධනීය ප්‍රවේශයකට අපි හැමෝම යන්න ඕනේ. මම ජනමාධ්‍ය හදාරපු මුල්ම කාලේ ඒ සම්බන්ධව පළවෙනි පන්ති කීපේ මට කරේ ඩෝල්ටන් ද සිල්වා වගේ ප්‍රවීණ ජනමාධ්‍යවේදියෝ. ඩෝල්ටන් තමයි අපිට ජනමාධ්‍යයේ මූලිකාංග. වාර්තාකරණයේදී W අක්ෂර පහ, ධන B, ධන H වගේ කරුණු කාරණා. එතකොට වාර්තාකරණයේදී අපි කොහොමද වඩා වැදගත් කරුණු ඉස්සරහට ගන්නේ? වැදගත්කමින් අඩු කරුණු වාර්තාවක පස්සට යවන්නේ කොහොමද? එතකොට වාර්තාකරණය සම්බන්ධ විවිධ ආචාර ධර්මීය දේවල් සංවේදිතැන් මේ වගේ කරුණු ගැන ඉස්සල්ලාම අපිට දීර්ඝ වශයෙන් දේශනා කරේ